කාල බොහෝ දෙනෙක් පසුගිය විභාග ප්‍රශ්න පත්‍රවල ජ්‍යාමිතීය ගැටලු වල විසඳුම් ලබා ගන්න ආකාරය විමසා සිටියා. ඉතින් මම මීට පෙර කිහිප අවස්ථාවකදීමත් ඒ වගේම අපේ පන්ති වලට සහභාගී වෙන ළමුන් දන්නවා පන්තියේ ජ්‍යාමිතීය මාතෘකා සාකච්ඡා කරන සෑම අවස්ථාවකදීම මේ ගැටලු වල ස්වභාවය ඒවාට ඉතාමත් පහසුවෙන් පිළිතුරු සපයන ආකාරය ඉතා හොඳින් පැහැදිලි කරලා දීලා තියෙනවා. මම මේ 2017 වල පේනවා මේ ගැටලුවක් ගත්තා අද විසඳුම් ඉදිරිපත් කිරීම ඉතා පහසුවෙන් කරන්නේ කොහොමද කියලා ඔයගොල්ලන්ට කියා දීම සඳහා. ඉතින් මේකෙදි මම නැවතත් ඉල්ලා සිටින්නේ ඔයගොල්ලෝ මේ ගොඩාක් ගැටලු විසඳලා අත්දැකීම් එකතු කරගෙන තියෙන්න ඕන. ඒක තමයි මූලිකම කාරණය වෙන්නේ. දීලා තියෙන තොරතුරු රූපයේ ඇති ABC ත්‍රිකෝණයේ AC සමානයි BC. AC BC පාද දෙක සමානයිලු. ඉතින් අපිට ඒක සලකුණු කරගන්න පුළුවන්. මේක සලකුණු කරගන්න පුළුවන් මේ පාද දෙක සමානයි කියන කාරණය. මේ පාදයට මේ පාදය සමානයි. මේ දෙන්න සමානයි. දීලා තියෙනවා. එතකොට XY යන පිළිවෙලින් AC BC හි මධ්‍ය ලක්ෂ්‍ය. මේ දෙන්නගේ මැද හරි මැද. ඒ අර මධ්‍ය ලක්ෂ්‍ය ප්‍රමේය මේ කියනවත් එක්කම සිහියට එන්න ඕන. AY හා BX රේඛා T හිදී ඡේදනය වේ. X B AY යා කළා එල ඡේදනය වෙන T වල. රූපය ඔබේ පිළිතුරු පත්‍රයට පිටපත් කරගන්න. මේ දෙවෙනි ප්‍රශ්න පත්‍රය ඔයාලට ගෙදර ගේන්න වෙන නිසා ඔයාලට දැන් මේක සිද්ධ වෙනවා කොහොම පැහැදිලිව ලස්සනට ඔයාගේ පිළිතුරු කඩදාසිය පිටපත් කරගන්න. ඒකටත් ලකුණු පිරිනැමෙනවා. ABX ත්‍රිකෝණය අංග සමයි ABY ත්‍රිකෝණය. ABX මෙන්න ත්‍රිකෝණය හඳුනා ගන්න ඕන. අංග සමයි ABY ත්‍රිකෝණය. ත්‍රිකෝණ අංග සම කියලා පාඩමක් අපිට 10 ශ්‍රේණියේ පෙළ පොතේදී හම්බ වෙනවා. ඒකෙදි ත්‍රිකෝණ දෙකක් අංග සම කරන්න පුළුවන් අවස්ථා පිළිබඳව අපි සාකච්ඡා කරනවා. එතකොට ඒ අවස්ථාවලින් මෙතනට මේ දෙන්න අංග සම කිරීම සඳහා අපිට ගන්න පුළුවන් අවස්ථාව ඉතා හොඳින් අපි අවබෝධ කර ගන්න ඕන. එතකොට මේවායේ මොනවද සමාන වෙන අංග කියලා. දැන් අපිට අවශ්‍ය නම් මේ XY දැනටම යා කර ගන්නත් පුළුවන්. මේකේ 4 වෙනි පියවරේදී යා කරන්නයි කියලා තියෙන්නේ. දැන් බලමු මේ දෙන්නගේ දැනටම අපිට පුළුවන් කියන්න මෙන්න මේ AC රේඛාවයි BC රේඛාවයි දෙක සමානයි කියපු නිසා AC රේඛාවෙන් භාගයක් BC රේඛාවෙන් භාගයකට සමානයි. එතනදී අපිට කියන්න පුළුවන් AC සමානයි BC. හරිද? දත්තය කියලා ඔයා ලියන්න ඕන. එම නිසා අපිට කියන්න පුළුවන් භාගයයි AC සමානයි භාගයයි BC. ඒ කියන්නේ ප්‍රත්‍යක්ෂ. හරිද? ඒ කියන්නේ අපිට කියන්න පුළුවන් AX සමානයි BY. එම නිසා AX සමානයි BY. දැන් මෙන්න එක තොරතුරක් ගැලපුවා. පාත් දෙකක් සමානයි. දැන් අපිට තවත් ගන්න පුළුවන් තොරතුරු මොනවද? පාත් දෙක සමානයි. තවත් ගන්න පුළුවන් තොරතුරු අපි බලන්න ඕන. මේ ඒ කියන්නේ දැන් මේ අපිට මේවා සමාන රේඛා ඛණ්ඩ වලින් ලකුණු කරගන්න පුළුවන්. එතකොට AB මෙන්න මේ පාදය
මේ පාදයේ මේ ABX කියන ත්‍රිකෝණයටත් අයිති වෙලා තියෙනවා. ABY කියන ත්‍රිකෝණයටත් අයිති වෙලා තියෙනවා. ඒකත් ලියන්න පුළුවන්. AB සමානයි AB. හේතුව කොහොමද? පොදු පාදයක්. පොදු පාදයක්. ඊළඟට XAB XAB මෙන්න මේ කෝණය අපිට මේ තියෙන ABX කියන ත්‍රිකෝණයේ කෝණයක්. ඒ වගේම ABY කියන ත්‍රිකෝණයේ කෝණයක් තමයි මේ. ABY කියන ත්‍රිකෝණයේ කෝණයක්. එයා අපිට ABC කියලා හඳුන්වන්නත් පුළුවන්. මේ දෙන්න සමානයි. හේතුව AC මේ කියලා තියෙනවා අපිට BC ට සමානයි. ඒ නිසා මෙන්න එහෙනම් අපිට ලියන්න පුළුවන් XAB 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 කෝණය සමානයි XAB කියන නමින් මම ගත්තේ මම මේ ත්‍රිකෝණය සඳහා මේ කෝණය භාවිතා කරන නිසා. CAB කියලා ගත්තොත් මට ඒක වරදක් නෑ. හැබැයි ඉතින් අවුලක් වෙන්න පුළුවන් නේද? නිසා මම XAB කියන නම පාවිච්චි කරා. ඊළඟට ABY කියන නම මෙයාට පාවිච්චි කරනවා. මේවා හුරු වෙන්න මොකද මෙතන ABC කියලා ගන්නත් පුළුවන්. එතකොට ඊට වඩා මට ගැලපෙනවා ABY නම. මොකද මම ඒ කෝණය භාවිතා කරන්නේ දැන් කවුරු වෙනුවෙන්ද? මම භාවිතා කරන්නේ කෝණය මෙන්න මේ ABY ත්‍රිකෝණය වෙනුවෙන් නිසා. හරි. කෝණ නම් කිරීමේ වැදගත්කම පෙන්වන්නේ. මේකට ඔයා හේතුව ලියන්නේ මොකද්ද? මේකට හේතුව ඒගොල්ලෝ දීලා තියෙනවනේ. AC සමානයි BC. AC සමානයි BC නිසා. ඔය ලියන්න ඕනේ. දැන් මේ තියෙන කාරණා නේද? මේ පාදයට මෙයා සමානයි. මේ පාදය දෙන්නටම පොදුයි. එතකොට මේ කෝණය තියෙන්නේ අන්තර්ගත කෝණයේ විදිහට. පාදය කෝණයේ පාදයේ අවස්ථාව. ත්‍රිකෝණ දෙක දැන් අංග සම වෙනවා කියලා ඔයාලට මෙහෙම ලියන්න පුළුවන්. හරිද? මෙතන ඔයා ලියන්න ඕන පාදය කෝණය පාදයේ අවස්ථාව. පාදය කෝණය පාදයේ අවස්ථාව. හරි. එතකොට ත්‍රිකෝණ දෙක අංග සම කිරීම කියන මේ පළවෙනි ප්‍රශ්නෙට පිළිතුර හරි. BTY දෙකයි TAB හඳුනාගමු. දැන් දුවේ මේ BTY මෙන්න කෝණය හඳුනා ගැනීම හරි වැදගත්. නේද? නැහැ. يعني BTY මෙන්න මේ කෝණය. මේ කෝණය. දෙකයි TAB. TAB මෙන්න මෙයා වගේ දෙගුණයක් කියලා. මේ කෝණය වගේ දෙගුණයක් කියලා. ඉතින් අපිට බොහොම පහසුවෙන් කරන්න පුළුවන් මේ කාරණේ. අපි දන්න මේ ත්‍රිකෝණ දෙක අංග සම වුණාට පස්සේ සිදුවෙන තවත් අතුරු ප්‍රතිඵල දෙකක් තියෙනවා. දෙක නෙමෙයි කිහිපයක් තියෙනවා. දැන් මෙතෙන්ට අපිට එකක් දෙකක් ප්‍රයෝග වෙනවා. මම මේ ඩ්‍රෝ එක දැන් අයින් කරන්න සිද්ධ වෙනවා. නැත්නම් මෙතන අපහැදිලි වෙන්නත් පුළුවන් නේ. එම අයින් කරන්න නැතුවම තියාගමුකෝ. නේ නැත්නම් ඔයාලට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. හරි. මෙන්න මේ කෝණය සමාන වෙනවා මෙයාට. කවුද? YAB. YAB අපිට සමාන වෙනවා YAB සමාන වෙනවා XBA ට. XBA ට. හේතුව අංග සම වූ ත්‍රිකෝණවල අනුරූප අංග සමාන වේ. අංග සම වූ ත්‍රිකෝණවල අනුරූප අංග සමාන වේ. එහෙමනම් අපි ලියනවා T
TAB ත්‍රිකෝණයේ සැලකීමෙන් TAB ත්‍රිකෝණය සැලකීමෙන් කියලා ලියනවා. එයා සැලකුවාම අපිට ගන්න පුළුවන් TAB කෝණය. TAB කෝණය සමාන වෙනවා TBA කෝණයට. TBA කෝණය. TBA කෝණයට සමාන වෙනවා. මේ කෝණය මෙයාට සමාන වෙනවා. මොකද අර අංග සමුණු ත්‍රිකෝණවල අනුරූප කෝණ සමාන නිසා. දැන් එහෙනම් මේ කෝණ දෙක සමාන නිසා අපිට අදහසක් ගන්න පුළුවන්. මෙතන TAB BTY මේ BTY කියන්නේ මෙයක් TAB මෙයක් TAB කියලා දැන් අපිට ගන්න පුළුවන්. මෙයක් TAB මෙයක් TAB. ඒ සමානයි. හරිද? ඒ නිසා දැන් අපි දන්නවා මෙතන අපි මෙතන ලියලා පෙන්නන්න මේ ත්‍රිකෝණයම සැලකීමෙන් මේ දෙන්නගේ එකතුව අපි දන්න මේ බාහිර කෝණයට සමානයි. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීම සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමාන නිසා. ඒක අපි ලියනවා මේකවල දීපු නමින්ම BTY. මේ ලියන විදිය තමයි ඔයගොල්ලන්ට ගොඩක් ඔය අපහසු වෙන්නේ. ඒ නිසා මම මේ ලියන්න තමයි පුරුදු කරන්නේ මේව නිවැරදිව. BTY සමානයි TAB. TAB එකතු කිරීම TBA. දැන් අපි මෙතන කියලා තියෙනවා TAB කියන එක්කෙනයි TBA කියන එක්කෙනයි දෙන්නම සමානයි කියලා. මෙතනින් අපිට කියන්නේ TAB නේ ඉල්ලන්නේ. TAB. එහෙමනම් අපිට මෙතන ඕන නැවත ලියන්නත් පුළුවන් TABට TBA සමාන නිසා කියලා නැවත මෙතන ලිව්වත් කමක් නැහැ. එහෙම නැතුණත් මෙතන අපි ලියලා පෙන්නලා තියෙන නිසා දැන් අපි කරන්නේ මෙයාලා TAB වලින් උත්තරේ ඉල්ලන නිසා මෙතන TAB තියෙන මේ TBA වෙනුවට TAB දාන්න. බොහෝම සරලව මේ කියා දෙන්නේ. ඔයාලා දන්නවා ඇති මම පන්තියේදී අපි පන්ති වලට සහභාගී වෙන ළමයි මීට වඩා ස්පීඩ් එකකින් කියා දෙනවා. නමුත් මේ දැන් ඔයාලා විමසපු ප්‍රශ්න නිසා ඒක මම බොහොම සරලව මේ කියා දෙන්නේ. හොඳට තේරුම් ගන්න මේ අපි කොහොමද පිළිතුර ලියලා මේ දීපු පිළිතුර කරා ළඟා වෙන්නේ කියලා. හරිද? මෙන්න දැන් TAB. ඒ කියන්නේ BTY මෙන්න මේ පිළිතුර ලැබෙනවා. BTY සමානයි TAB. ඒ කියන්නේ දෙකයි TAB. දෙවාරයක් TAB. දෙවාරයක් TAB. හරිනේ? දැන් මෙතනදී මේවා ඔයගොල්ලෝ පොත්වල ලියාගන්න එක තමයි වැදගත් වෙන්නේ. මට දැන් ඊළඟ කොටසට යන්න නම් මේ නිරූපණයන් මේ ඉදිරිපත් කරපු draw එක මම අයින් කරන්න වෙනවා. හරිද? මම දැන් ඒකට යනවා. right. XY යා කරන්නේ. අන්න අපි දැන් යා කරමු XY. right. ABY ත්‍රිකෝණයේ වර්ගඵලය. ABY ත්‍රිකෝණයේ වර්ගඵලය. මම පොඩ්ඩක් ඒක අඳුරු කරලා තියන්නම්. ඔයාලට ඒක අත්‍යවශ්‍ය නැහැ. මෙන්න මේ වර්ගඵලය. ත්‍රිකෝණයේ වර්ගඵලය. හරිද? BTY ABY
ABY මේ කොටසනේ අපි දැන් සාකච්ඡා කරන්නේ. ABY ත්‍රිකෝණයේ වර්ගඵලය AXY ත්‍රිකෝණයේ වර්ගඵලය වගේ මේ ත්‍රිකෝණයේ වර්ගඵලය වගේ දෙගුණයක් කියලා. මෙයාගේ ඉඩ ප්‍රමාණය වගේ දෙගුණයක් මෙයා තුළ තියෙනවා කියන්නේ. අපේ සරල භාෂාවෙන් කියනවා. ඉතින් අර සමාන්තර රේඛා අතර තල රූප වර්ගඵල පාඩමත් මතක් වෙන්න ඕන. ක්‍රම කීපයකින් ගන්න පුළුවන් වුණත් අපි දැනට දන්නවා මේකේ ලියන්න ඕන මධ්‍ය ලක්ෂ ප්‍රමේය අනුව. හරිද? මධ්‍ය ලක්ෂ ප්‍රමේය අනුව xy සමානයි භාගයයි AB ගෙන් භාගයයි. එක කාරණයක්. තවත් කාරණයක් තමයි xy සමාන්තරයි ABට. හේතුව අපි ලියනවා මධ්‍ය ලක්ෂ ප්‍රමේය. හරිද? මධ්‍ය ලක්ෂ ප්‍රමේය. දැන් මේ ත්‍රිකෝණයේ උස කියලා අපිට ගන්න පුළුවන් මෙන්න මේ සමාන්තර පාද දෙක අතර උස. මම එතන නිරූපණයක් කරන්නම්කෝ ත්‍රිකෝණයේ උස. මෙන්න ත්‍රිකෝණයේ උස. හරි. ඔයාලට දැන් ඒක ඕනනම් ලියන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලගේ පින්තූරේ පෙන්වන්න පුළුවන්. විභාගය කරන ක්‍රම. ඊට පස්සේ ඔයාලට වචනෙන් ලියලා පෙන්වන්න පුළුවන් මෙන්න මෙහෙම. xy සමාන්තරයි AB. AB රේඛා අතර ලම්බ දුර සිම්පල් h ලෙස සලකා ඇත. එතකොට අපි දැන් බලමු ABY ත්‍රිකෝණයේ වර්ගඵලය. ABY වර්ගඵලය ABY ත්‍රිකෝණයේ වර්ගඵලය කියන්නේ භාගය වැඩි කිරීම ආධාරක පාදයේ AB ගුණ කිරීම h. මෙයාගේ වර්ගඵලය බලන්න. මෙයාගේ වර්ගඵලය මෙතන h නම් මෙයාගෙත් මේ උස තියෙන h තමයි. හරිද? දැන් මේ වාට මතක ඇති 9 ශ්‍රේණියේදී අපි ත්‍රිකෝණ වර්ගඵලය ගැන ඉගෙන ගන්නවා. මෙන්න මම ඒක මෙතන පිළිඹු කරන්න. මේ රේඛාව මේ කැටි රේඛාවක විතර මෙහාට දික් කරාම දැන් මෙතන තියෙන්නේ ඔයා තේරුම් ගන්න ඕන මේ තියෙන්නේ උස h තමයි. මේ තියෙන උසත් h තමයි. හරිද? වෙනම මම ත්‍රිකෝණය ඇඳලා මෙතන නිරූපණයකුත් කරලා පෙන්නන්නම් වැඩි දුරටත් පැහැදිලි වීම සඳහා. මෙන්න ත්‍රිකෝණය ගත්තොත් අපි ත්‍රිකෝණය එතකොට මෙන්න මේ තියෙන උස වැඩි දුර පැහැදිලි කිරීම. මේ තියෙන උස. එතකොට අපි දන්න මේ ත්‍රිකෝණයේ වර්ගඵලයට අපිට මේ පාද කොටස ගන්න පුළුවන් ආධාරක පාදය මෙන්න ලම්බක උස. එතන ඒක තමයි මේ දැන් එන්නේ. එහෙනම් අපි ලියන එතන ත්‍රිකෝණයේ නම මේගොල්ලෝ දීපු නම ගමු AXY. AXY ත්‍රිකෝණයේ වර්ගඵලය සමානයි භාගයයි AXY. එතකොට XY ගුණ කිරීම h. XY ගුණ කිරීම h. මෙතන ගුණ කිරීමට මම ගුණ කිරීම ලකුණු යොදන්නේ නැහැ. මේ මෙතන දැන් IX කියලා හිතන්නත් පුළුවන්. හොඳයි. පොඩ්ඩක් ඒක කල්පනා කරගන්න. මේ මෙතන x එකක් නෙවෙයි තියෙන්නේ මේ ගුණ කිරීම ලකුණ. ඒක ගුණ කිරීම ලකුණ. මෙතන x ඒකයි මම මෙතන yx කියන්නේ නැතුව xy කියලා ගත්තේ. මම ඕන එක බ්‍රැකට් දාලා තියන්නම්. හරි. දැන් හරි. දැන් මේ දෙන්න අතර සම්බන්ධතාවය. දැන් අපි දන්නවා මේ xy කියන්නේ AB වලින් භාගයක්. xy කියන්නේ AB වලින් භාගයක්. මේ
xy තියෙන තැනට මට ඕන නම් ab දාන්න පුළුවන්. මේක දාන්න පුළුවන් භාගයයි ab කියලා. එහෙම දාන්න පුළුවන් කියලා ඔයාලට පැහැදිලි වෙන්න ඕන. මෙතන තියෙන දැන් මෙන්න භාගයයි abh. භාගයයි abh මෙයා මේ xy මට ab ඇසුරින් ගන්න පුළුවන්. xyත් මම ab ඇසුරින් ලියනවා මෙතන. ඇයි xy කියන්නේ අපි හඳුනාගත්ත මධ්‍යලක්ෂ ක්‍රමය අනුව ab වලින් භාගයක්. දැන් මෙතන දානවා ab වලින් භාගයක්. ඒ කියන්නේ මම මෙතෙන්ට ගන්න සමානයි භාගයයි මෙතන යලිත් ලියනවා අපි භාගයයි a b h මේ පාදය මෙයාගෙන් හරි වැඩක් නිසා. දැන් මෙතන අපිට එනවා හතරයි abh හතරයි sorry හතරෙන් එකයි abh හතරෙන් එකයි abh හතරෙන් එකයි abh මේ axy ත්‍රිකෝණයේ වර්ගඵලය. ඔයාලා ජ්‍යාමිතියදී කරන්න තියෙන්නේ මේ තියෙන Tamanට පේන දේවල් ටික ඔක්කොම ලියාගෙන යන්න බය නැතුව. හරිද? අවසානයේ පිළිතුර එන්නේ මේ xy ත්‍රිකෝණයේ වර්ගඵලය. මේ ත්‍රිකෝණයේ මාර්ක් එක මෙතන තියෙන වගේ ඒ ත්‍රිකෝණයේ වර්ගඵලය. හරිද? 4න් එකයි ab ගුණ කිරීම h. 4න් එකයි ab ගුණ කිරීම h. මෙතන තියෙන්නේ 2න් එකයි ab ගුණ කිරීම. දැන් ඔයාලට මේ දෙකේ සංසන්දනය පේනවද? දැනටම ඔයාලට තේරෙනවා මේක. axy කියන්නේ 4න් එකයි ab ගුණ කිරීම. 4න් එකයි ab ගුණ කිරීම. එතකොට මේ 4න් එකයි ab ගුණ කිරීම කියන්නේ මට ඕනනම් ලියන්න පුළුවන්. කොහොමද? මෙතෙන්ට භාගයක් දානවා. නැත්නම් අපි මෙතන මේ සම්බන්ධය ගන්නමයි දැන් අපි මේ හදන්නේ. මේ භාගයයි abh කියනවනේ. මේ භාගයෙන් දෙපැත්තම ගුණ කරන්න පුළුවන් මෙතන අපිට. මම ඒක දැන් මෙතෙන්ටම ඔයා ගලපන විදිය මම මේ වෙන්නේ. සමහර ළමයි උත්තරේ මෙතෙන්ට ඇවිල්ලා ඊට පස්සේ අසරණ වෙනවා. ඒකයි ax y මේ බොහොම සරලව කියා දෙන්නේ ඒකයි. සමානයි අපිට ආව කොහොමද භාගයයි නැවත වරක් භාගයයි මේ හොඳින් අධ්‍යයනය කරන්න මම මේ කොහොම නිවිහැනෙලි කියා දෙන්නේ ඔයාට මේක හොඳට ඒත්තු යන්න ඕන නිසා. නැත්නම් ස්පීඩ් එකෙන් මට අර පන්තියේදී වගේ ටක් ගාලා කියන්න පුළුවන්. දැන් මෙතන මේ ගැළපීම ගන්න ඕන නිසා එන්න මේක මේ දෙකෙන් එක කියන එක දැන් මම දෙපැත්තම ගුණ කරන දෙකෙන් එක. එතකොට මට එන්න වෙන දේවාරය a x y ත්‍රිකෝණය සමානයි භාගයයි a b ab h. දැන් මෙන්න භාගයයි abh මෙතන තියෙනවා. හරිද? මේ aby අපිට මේගොල්ලෝ ඉන්නනේ මෙන්න aby මෙතන තියෙනවා. මෙතන භාගයයි abh තියෙනවනේ. ඒ භාගයයි ab කියනකොට මම දානවා 2යි axy. එතකොට මට පිළිතුර ගැලපෙනවා. පිළිතුර ලැබෙනවා. ඔයාලට ඒක හොඳට තේරෙන්න ඕන. භාගයයි abh මේ සමීකරණය සැලකුවාම දැන් මම ලියනවා එම නිසා aby ත්‍රිකෝණය සමානයි භාගයයි abh කියන්නේ භාගයයි abh කියන්නේ කවුද? 2යි axy 2යි axy ත්‍රිකෝණය. දැන් මේ පිළිතුර අරගත්තා.
හරිද? ඉතින් ඔන්න ඔය වගේ ජ්‍යාමිතියේදී මම නිතර කියන්නේ පේන කරුණු ටික දීපු දත්තයන් අනුව ඇහැත් තරම් ලියාගෙන යන්න. සමීකරණ ලියන්න. ලියලා අපි මේ ඒලා මෙහෙම අහන්නෙත් ඒකනේ. මේකට සමාන බව පෙන්වන්න කියලා. එතකොට මේ කරා ළඟා වෙන්න අපි මේ සමීකරණයේ තියෙන රාශීන් ගන්න ඕන අපිට ලැබෙන සමීකරණ වල ඒ අනවශ්‍ය රාශීන් වෙන ඒ තියෙන රාශීන් වල ආදේශයන් විදිහට යොදා ගන්න. එතකොට මෙතන ප්‍රධානම පොයින්ට් එක උනේ මෙන්න AB වලින් භාගයක් XY කියන එක. ඒ ඊළඟට මෙතන ත්‍රිකෝණ වල වර්ගඵලය අර තල රූප ඒ කියන්නේ සමාන්තර රේඛා අතර තල රූප වල වර්ගඵලයෙන් මම එතනින් ගන්න උත්සාහ කරේ නෑ. ඒ විවිධ ක්‍රම වලින් ගන්න පුළුවන්. නමුත් මේ ආධාරකය කියන්නේ ත්‍රිකෝණයේ ලම්බක උස උපයෝගී කරගෙන ගත්තා. මොකද මම දැක්කා මේ ලම්බක උස කියන එක මේ දෙන්නටම පොදු වෙනවනේ. දෙන්නටම පොදු වෙනවා. එතකොට මේ අවස්ථාව යටතේ මට එතන වාසියක් එනවා කියලා. එතකොට දැන් ඔන්න ඔය වගේ ඔයා ඉතින් ඔයාලත් විසඳන්න මගේ ඒ වගේ අමාරු ගණන් ඉදිරිපත් කරොත් මට පුළුවන් වීඩියෝ එකක් මගින් හරි ඒවා ඔයගොල්ලන්ට කරලා දෙන්න. ඒ මම පුළුවන් උපරිම උත්සාහයෙන් මම එහෙම කරලා දෙනවා. ඉතින් ඒක ඇගීමට ලක් වෙන ළමයි ඉන්නවා. මෙහෙඩවම ඒක විදිහට ළමයි ඉන්නවා. ඒක ඉතින් මේ සමාජයේ හැටි තමයි. කමක් නැහැ. මේ හැබැයි මේව කරන්න මම සෑහෙන වෙහෙසක් සහ සෑහෙන මුදලකුත් වැය කරනවා. හරි. ඔයගොල්ලන්ට තවත් ගැටලු තියෙනවා නම් එහෙම යොමු කරන්න. මේ 2017 යාමිතිය ගණන් මම සියල්ලක්ම සාකච්ඡාවට භාජනය කරා. විවිධ වීඩියෝ මගින් තවත් වැඩසටහන් මගින්. හරි. පෙරවන් සරණයි.